වචන අතාරින්නේ හිතින්. එක එක දේවල් ඔහෙ කියවෙවි ඉතින්. බලපෑම් අදලම නෑ කාගේවත්. මම වැඩ කරන්නේ මගේ කැමැත්තට පිටින්. දැන් පුරු පුරු ගානේ නෑ ගෙදර ඉන්න කිටිත්. කැමති නෑවලට මම රත්තරන් රිදීත්. කන බැරි තැන ඉබේ තිත වුණා මිදිත්. තැන හැටියට දනි ඇසිරෙන විදි. මම විස්තර කියවද්දි ලියාගනින් පොතත්. ඉස්සර වගේ දේවල් කියවන්නේ නොදත්. බව් බව් ගාන එවුන් දහක් අතරේ වචන ගලපන්න බැරි උන් දැන් ගහනවා ගොතත්. සල්ලි නෑ ලැබෙන්නේ ගැනලා ගනී. බොල කරන වැඩවලට බැනලා මදි. වැඩක් නෑ බොලට බැනලා සමහරු වැනලා පනී. මං පැනලා අනී. පස්සේ දුවන්නේ මිනිස්සු අමතකයි මනුස්සකම් ඕනේ මොනරු කොලේ. රට මොකක් වුණත් වැඩක් නෑ වෙනසක් වෙන්න ඕනේ උඹේ ආකල්පයි මොලේ. කඩලා ගන මං ඇලි මෑලි ගොඩක් ලොකු ගස් කෙරුව පොඩි ලෑලි. සීනි බෝල කාපු පොඩි කෑලි දුක අහන අයියා ගැන ලිව්ව හැලි. මට අදාළම නෑ මන්න කැති ප්‍රශ්න එහෙම විසඳ ගන්න උනුත් ඇති. මම එදා ඉඳන් හිටියේ බං සාමේ මම ලියපු වචනවල ඒක ඇති ඔව් ඇති. බොල පෙන්නුවා එක එක පැති ඕන තරම් ඇති බං නොදකපු පැති. හැමෝටම ඊරිසියා කරපු 100ක් දීපු දවසට කිව්වා ගී පැති. මට උගන්නන්න හදන්න එපා මුල ඉඳන් අගට අඩි තියන් ආවේ පඩි පෙළ එකිනෙකට. දෝස් අදලම නෑනේ බෝස් නෑ වෙන්න නම් හිතන්න එපා තව කගේවත් ළඟ දෙකට. සමහරු බෝතල් ඉස් කළ දුකට සමහරු ගල් ගෙව්ව බල ඇති රුකට. මසුරන් කියා මොකටද නෑ එන්නේ බදා ගැනීම තමයි මචං හේතුව දුකට. අපි ගැන දන්න උදන් ඉති.